දසක ඔයගොල්ලෝ හැමෝටම ඔයගොල්ලෝ මේක තියලා ඉන්නේ OneZeroDev YouTube channel එකේ first person shooter game series එකේ episode 5 එකේ weapon control script එකේ part 3 මම අද කරන්න යන්නේ sound effects weapon firing and reload මම මේ sound files එකක් දාගෙන තිනවා මම කලින් පොතේ තිබ්බ මේ sound files වල ඇවිල්ලා fire sound එක තියෙනවා reload sound එක තියෙනවා මේ full clip එක reload sound එකේ මම මේක කෑලි දෙකකට කඩලා තිනවා clip in එකයි clip out එකයි කියලා ඒක කරේ ඇයිද කියලා මම කියලා දෙන්නම් ඉස්සෙල්ලම මම weapon script එකට ගිහිල්ලා weapon script එකේ මම add කරගන්නවා sound clip ටික ඊට කලින් මම මේකට audio source එක දාගන්න ඕනේ add component ගිහිල්ලා audio source දාන්න audio source එකේ මේක 3D විදිහට හදාගන්න ඉතින් මේක 3D space එකේ නැත්නම් 2D space එකේ ලොකු ශබ්ද එනවා හරි ඊළඟට මම යනවා script එකට හරි දැන් අපි මෙතන අපි දාපු audio source එක reference කරගන්න ඕනේ ඒකට මම දානවා audio source එකක් හදාගන්නවා weapon sounds කියලා දාගන්නම් ඊට පස්සේ මට ඕන start method එක start එකේදී මම weapon sound එක assign කරගන්නවා audio source හරි ඊට පස්සේ අපි දාගමු audio clip ටික මේක public වෙන්න ඕනේ නැහැ මේක public දාමු audio clip මේක දාමු fire sound තවයක් හදමු audio clip එක reload clip in reload clip out මේකෙදි මම අර කිව්වා වගේ තනි reload sound එක දාන්න පුළුවන් එක clip එක එකට රන් වෙන එක දාන්න පුළුවන් මෙන්න මේ වගේ එක ඒත් මේක අපිට එතකොට සමහරවිට බැරි වෙනවා මේ අපේ animation එකත් එක්ක හරියට sync කරන්න ඒ නිසා clip එක එළියට එද්දි clip in එක play කරන්න පුළුවන් clip එක ඇතුළට එද්දි clip out එක play කරන්න පුළුවන් විදිහට හදා ගන්න පුළුවන් මේක එතකොට realistic විදිහට මේක එනවා clip in clip out තව එකක් තියෙනවා මේක උණ්ඩ නැත්තම් එන සද්ද ඒක දැනට ඕනේ නැහැ මොකද ඒක හදන්න ඕන වෙනවා අපි ammo inventory එකත් එක්ක යන part එකේදී ඒක හදමු මේ reload එක පවා ammo inventory දෙ වෙනස් වෙන්න පුළුවන් මේ sound එකේ කොටසෙන් පස්සේ මම ammo inventory එකේ වීඩියෝ එක කරනවා ඒකෙදි බලමු ඒක කරන්නේ කොහොමද කියලා හරි දැන් මට තව ඕනි වෙනවා මේක weapon script එකනේ weapon script එකට ඕනි reload එකත් reload එක තියෙන්න ඕනේ weapon script එකේ මම හිතන්නේ මේක තියෙන්නේ play එකේ ඉතින් මේක play එකට ඕනේ නැහැ මේක ඕනේ weapon එකට මම මේක මෙතනින් දා ගන්නවා sorry මේක දා ගන්න ඕනේ මේක ඇතුළට તો reload press කරාම මේ reload animation එක play වෙන්න තියෙන්නේ එතකොට මට දැන් ඕනි වෙනවා අර clip දෙක play කරන්න ඒ clip දෙක play කරන්න කොහොමද මගේ reload animation එකට මම යනවා මේකෙදි මෙතෙන් තමයි clip එක out වෙන්නේ
ඊට පස්සේ මෙන්න මෙතනදී ක්ලිප් එක ඉන් වෙනවා. එතකොට මම කරන්න යන වැඩේ මේකේ ක්ලිප් එක අවුට් වෙන තැනදී දානවා ඇනිමේෂන් ඉවෙන්ට් එකක්. මෙතනට ඇනිමේෂන් ඉවෙන්ට් එකක් දාගන්නවා. ඊළඟට ක්ලිප් එක ඉන් වෙනකොට එතන තව ඇනිමේෂන් ඉවෙන්ට් එකක් දාගන්නවා. ඊට පස්සේ අපි ඇනිමේෂන් ඉවෙන්ට් මෙතනින් assign කරනවා. අපි තාම හදලා නැහැ ඒක. හරි මෙතන අපි හදමු එක public void අපි ඉස්සෙල්ලා fire sound එක හදමු. fire weapon fire කියලා දාන්නම්. ඒ වගේම මේක animation event එකක් නිසා මම මේකට anim event කියලා දාගන්නවා. එතකොට මට අඳුර ගන්න ලේසි මේක event ගොඩාක් තියෙන නැත්නම් අපේ event list එක පෙන්නද්දී මේ ලොකු ඉඩක් යනවා. එන ගොඩක් පිරෙනකොට අපිට හොයාගන්න අමාරුයි. ඒ නිසා මේක animate කරන අනිත් කෙලින්ම මේක animation වලට ගන්න එකක් කියලා අපිට තේරුම් ගන්න පුළුවන් නිසා මම මේක මෙහෙම දානවා. මේකෙදි වෙන්නේ fire sound එක play වෙන එක. එතකොට මගේ weapon sound එකේ මේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මෙයාගේ ක්ලිප් එක විදිහට දෙනවා මේ අපිට ඕන ක්ලිප් එක. ඊට පස්සේ මේක ප්ලේ කරනවා. මේකෙදි වෙන්නේ මේකේ ප්ලේ එක ඉවර වුණාට පස්සේ තමයි තව එකක් ප්ලේ කරන්න පුළුවන්කම ලැබෙන්නේ. එතකොට අපි ඒක චෙක් කරන්නත් ඕනේ මේක is playing කියලා දාලා ඒක චෙක් කරන්නත් ඕනේ. is playing ද බලලා is playing නෙමෙයි නම් තමයි මේක ප්ලේ කරන්න ඕනේ. is playing නෙමෙයි කියන්නේ මේක equal false නම් තමයි මේක ප්ලේ කරන්න ඕනේ. ඊට වඩා මම කැමති පාවිච්චි කරන්න මෙන්න මේ ක්‍රමේ කෙලින්ම weapon sound audio source එකට මම දෙනවා play one shot කියන එක. ඒකට දෙනවා මම fire sound එක. ඊට පස්සේ තව හදනවා මම reload clip in එක. clip in එක anime event එකක්. ඒකටත් මේක දානවා මොකක්ද අපේ clip in එක. මම මේක copy කරගන්නවා. මේක clip out එක මේකෙත් clip out එක. හරි දැනට මෙච්චරයි අවශ්‍ය. දැන් මේ තියෙන අපේ firing එක ඒ කියන්නේ අපේ මෙන්න මේ animation එක play වෙද්දී animation event එකක් විදිහට මෙන්න මේක play වෙනවා. අපි පොඩ්ඩක් මේකත් rename කරගමු anime event කියලා. එතන මේක play වෙද්දී තමයි muscle flash එකක් පත් වෙන්නේ. ඒ වගේම අපිට පුළුවන් මෙතනදිම දෙන්න අපේ weapon මේක අවශ්‍ය නැහැනේ. මෙච්චරයි ඕනේ. මේකට දානවා. දැන් අපි බලමු මේක assign කරගෙන weapon sound එක එනවද කියලා. මම යනවා ගන්න එකට. මේක දැන් clips ටික ඔක්කොම පෙන්නනවා අපිට. මම මේකෙදි fire sound එකට fire sound එක දාගන්නවා. reload clip in එකට මේක out එකට මේක. එතකොට අපේ resource එක මෙහෙම තියෙනවා. හරි පොඩි වරදක් තියෙනවා. මොකද අපි rename කරන්නේ fire animation event එක. මේකෙදි fire animation event එක select කරනවා. ටැබ් එකක් දෙද්දී sound එක
අපි රීලෝඩ් එක හදමු බලන්න. රීලෝඩ් එකේදී වෙන්නේ මේ ක්ලිප් එකයි යූස් කරගන්න ඕනේ. හරි මෙතන ක්ලිප් ඉන් එක සෙට් කරගන්නවා. මෙතන ක්ලිප් අවුට් එක. ක්ලිප් අවුට් වෙනකොට සවුන්ඩ් එක ක්ලිප් ඉන් එද්දී ඊළඟ සවුන්ඩ් එක ප්ලේ වෙනවා. ඒක රියලිස්ටික්. මම පෙන්නන්නම් එහෙම නොදා අපි තනි ක්ලිප් එක දැම්මොත් මොකද වෙන්නේ කියලා. තනි ක්ලිප් එක දැම්මොත් කියන්නේ අපි ගමු තව සවුන්ඩ් ක්ලිප් එකක් රීලෝඩ් සවුන්ඩ් කියලා. මේක මම දිගටම පාවිච්චි කරන්න මේ මකනවා. මේක පෙන්වන්න විතරයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ රීලෝඩ් එකේදී කෙලින්ම රීලෝඩ් එකට මම දෙනවා මේක ප්ලේ කරන්න කියලා. මෙන්න මේ සවුන්ඩ් එක. මොකද අපිම හදන කී ෆ්‍රේම් වලින් හදන මේ රීලෝඩ් ඇනිමේෂන් එකට එහෙනම් අපිම හදන්න ඕනි ඔඩියෝ ක්ලිප් එකක්. වෙන කොහෙන් ඩවුන්ලෝඩ් කරොත් මේක මැච් වෙන්නේ නැති වෙනවා. අපිම හදනවා නම් ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන ඩවුන්ලෝඩ් කරපු එකක් තියෙන්නේ. ඒ නිසා මේක ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකයි මම ක්ලිප් දෙකක් වෙනම යූස් කරන්නේ. දැන් බලමු අපි මේක රීලෝඩ් එක. ඔය ඇනිමේෂන් ඉවෙන්ට් එක මම කැන්සල් කරනවා දැනට. නැත්තම් ක්ලියර් නෑනේ. මම දැන් R ප්‍රෙස් කරනවා. දැක්කද ඒකත් එක්ක සින්ක් වෙන්නේ නැහැ හරියට. ක්ලිප් එක අවුට් වෙන එක හරි ක්ලිප් ඉන් එක ගන්නට එන්නේ නැහැ. අන්න ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. මේක රීලෝඩ් එකටම ගැලපෙන්නේ ඔය ක්ලිප් එක හදනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්තම් මේ වගේ කොටස් කරලා දාන එක තමයි කොටත්ම සුදුසු. මේ ටික අයින් කරනවා. හරි වෙපන් සවුන්ඩ් බේසික් ටික මෙච්චරයි. ඊළඟට ඇමෝ ඉන්වෙන්ටරි හදද්දී බලමු මේ රීලෝඩ් ක්ලිප් ටික වෙනස් වෙන්න ඕනි. රීලෝඩ් ක්ලිප් නෙමෙයි. රීලෝඩ් වල සවුන්ඩ් ප්ලේ වෙන තැන වෙනස් වෙනවා. empty ක්ලිප් එක ප්ලේ වෙන්න එනවා. ඒ ටික එනවා. අනිත් එක තව ටිකක් කියන්න ඕනි මේ වෙපන් ෆයරින් මං හදපු ස්ක්‍රිප්ට් එක කියන්නේ අපි මේකෙදි ෆයර් කරන්න මේ ඉන්ස්ටන්සියේට් කරලානේ. මේක performance අදින් බොහොම දුර්වලයි. මෙහෙම නෙමෙයි අපි සාමාන්‍ය කරන්නේ. මොකද පූලින් සිස්ටම් එකක් හදන්න ඕනි. බුලට් පූල් සිස්ටම් එකක් හදලා ඒ බුලට් පූල් සිස්ටම් එකෙන් තමයි මෙතන බුලට් කෝල් කරන්නේ. මේ ඉන්ස්ටන්ටියේට් කරන්නේ නැහැ හැමතිස්සෙම. ඉන්ස්ටන්ටියේට් වෙන්නේ ගේම් එක ස්ටාර්ට් වෙද්දී. ඒ කියන්නේ පූල් එකට අපි දෙන amount එකකින් හදා ගන්නවා බුලට් සෙට් එකක්. ඒ හදාගත්ත බුලට් සෙට් එක තමයි මෙතන පාවිච්චි වෙන්නේ. අනිත් එක මේකෙදි දැන් බුලට් ස්ක්‍රිප්ට් එක ගත්තොත් අපි බුලට් ස්ක්‍රිප්ට් එකේ ඒකෙත් තියෙනවා මෙතන ඉන්ස්ටන්ටියේට් කරන තැන් ගොඩක්. මේවත් අපිට පූල් එකකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒතර performance අතින් හොඳ තත්ත්වයට ගන්න පුළුවන් ගේම් එක. පූලින් සිස්ටම් එකත් මම ඉස්සරහට කරන්නම්. හරි එහෙනම් අපි ඊළඟ කොටස හම්බෙමු.